කාර්යබහුලම සතියක සති අන්තය වුණු අද ඉරිදා දවස. ඉතින් අද මම ටිකක් ෆ්‍රී වුණ දවසක් නිසා කාලයක් ඉඳන් මම හිතේ තියාගෙන හිටපු දෙයක් මම අද දවසට යොදා ගත්තා. ඉතින් මේ මං දවල් කෑම විදිහට හදාගනිපු කෑම වේල තමයි ඔයාලා දකින්නේ. ඉතින් මං මේක මේ විදිහට හදාගත්තේ මට හරිම ආසාවක් තිබුණා අම්මෙක් වෙන්න ඉන්න කෙනෙක්ට මගේ හිතේ තියෙන විදිහට කෑම වේලක් දෙන්න. ඉතින් හරි ආසාවෙන් හරි ආදරෙන් හැදුණු බත් එකක් තමයි ඔයාලා මේ දකින්නේ. හස්බන්ඩුයි මායි එකතු වෙලා බාස්මතී හාල බතකට පරිප්පු එතකොට මිරිසට ඔයාගත්ත තලපත් මාළු තව කිරට කජු මාළුවක් ඒ වගේම කොස් මැල්ලුමක් අපි මේකට එකතු කරගත්තා. තව ගොටුකොළ සම්බෝලයක් මේ බත් එකට අපි මෙන්න මේ විදිහට එකතු කරගත්තා. ඉතින් ඒ විදිහට රසට ගුණට හරි ආදරෙන් හැදුණු කෑම වේල මෙන්න මේ විදිහට තමයි හස්බන්ඩ්ගේ අතින් කෙසෙල් කොලේ රසම රස බත් එකකට අපි ලෑස්ති කළේ. ඉතින් ඒ අතරේ තමයි ඔයාලා එක්ක බෙදා ගන්න මේ විදිහට පුංචි වීඩියෝ ක්ලිප් එකක් මම ගත්තේ. ඉතින් සතියේම තිබුණු මහන්සිය මේ වැඩේ අවසාන වෙද්දි එක තප්පරෙන් නැති වෙලා යන්න තරම් පුදුම සතුටක් හිතේ තියෙන්නේ. ඉතින් අදට ගිහිල්ලා එන්නම්.